රයිට් එහෙනම් ෆිට්ම තමයි අපේ දරුවෝ ලස්සන කොටසක් ලස්සන තැනක ලස්සන කොටසක් කතා කරන්න තමයි මම මේ ඇවිත් ඉන්නේ. පොඩි චේන්ජ් එකක් පොඩි වෙනසක් තියෙනවා මම හිතනවා වෙනසක් ඇති පේනවා ඇති. ලස්සන වෙල් යායක් කුඹුරු යායක් මැද තමයි මං ඉන්නේ. ඉතින් ගොඩක් ලස්සන තැනක්. මේ මං ඔයාලට ලස්සන කොටසක් කතා කරන්න තමයි ආවේ මේ ඉංග්‍රීසි කොටසක්. චේන්ජ් එකක් කිව්වනේ පොඩි වෙනසක් අද මොකද? අද කුඹුරට බැහැලා ඉන්නේ. හරි. කෙලිම බැස්සා කුඹුරට බැහැලා ඉන්නේ. කුඹුරට කියනවා අපි මොනවද? පැඩි ෆීල්ඩ්. පේනවා ඇති ලස්සන තැනක ලස්සන පාඩමක් කරන්න යන්නේ. හරිද? ගොඩක් ලස්සනයි තැන. ලස්සන පාඩමක් කරන්න යන්නේ ඔයාලත් එක්ක. හරිද? මම හිතනවා වටේම පේනවා ඇති. හරි ගොඩාක් ලස්සන තැනක්. ඉතින් ගමක සුන්දරත්වය තමයි මේක ඇත්තටම ගොඩක් සතුටුයි. ලංකාව කියන්නේ අපේ හොඳ රටක් සුන්දර රටක්. ඉතින් විශේෂ පාඩමක් කරන්න පාඩමක් කතා බහ කරන්න තමයි මේ යන්නේ ඔයාලත් එක්ක. මොන වගේ කොටසක්ද? මම කියවනේ කුඹුරට පැඩි ෆීල්ඩ් රයිට්. වී වලට සාමාන්‍යනේ පැඩි කියලා කියනවා පැඩි. රයිට් වී වලින් ඕව කොටලා කරලා තමයි එන්නේ රයිස් නේද? අපි කන රයිස් හැදෙන්නේ මේ වයින් තමයි. හරිද? කුඹුරේ. ඉතින් විශේෂ කොටසක් විශේෂ කාරණාවක් ඔයාලට කතා කරන්නම් අද දවසේ මේ වෙන මොකක්වත් නේ වාක්‍ය හදන පැටර්න් එකක් කතා කරන්න යන්නේ. පැටර්න් එක සුපිරි වැඩක්. හරි මේවට කියන්නේ මොකද්ද? පොඩ්ඩ ඉංග්‍රීසි. මොනවාද? පොඩ්ඩ ඉංග්‍රීසි. පොඩ්ඩ ඉංග්‍රීසි කතා කරන්න යන්නේ. බලමු මොන වගේ කොටසක්ද මොන වගේ කාරණාවක්ද අද අපි කතා කරන්න යන්නේ කියලා. පුතේ අපි අද කතා කරන්න යනවා මට යමක් පුළුවන් කියන අදහස. පුළුවන් කියන්නේ can. හරි can කියන්නේ මොකද්ද? පුළුවන්. එහෙනම් පුළුවන් නම් can දානවා. පුළුවන් නම් can දානවා. හරි සරල දෙයක් තියෙන්නේ. can කියන්නේ පුළුවන්. එතකොට පුළුවන් can කියන එක භාවිතා කරද්දී ඒක වචන බහුව වචන කියලා ભેදයක් නැහැ. හරිද? මතක තියාගන්න. අනිත් එක තමයි can ඕනම අවස්ථාවක අපි දාන්නේ සාමාන්‍යයෙන් can මොනවාද? subject එක පිටිපස්සෙන් තමයි can දාන්නේ. දැන් කොහොමද මට පුළුවන් කියලා කියන්නේ? මම නේ අදහස I නේ. එහෙනම් I can මට පුළුවන්. හරි. ඊට පස්සේ ඔහුට පුළුවන් නම් ඒක වචන ඒත් he can ඔහුට පුළුවන්. හරිද? ඇයට පුළුවන්. ඇය she can. බහු වචනයි අපිට පුළුවන් එනම් we can. ඒ අදහස යූස් කරන්න පුළුවන්. මට දුවන්න පුළුවන්. හරි සරලයි මොකද්ද කියන්නේ? I can run. I can run a race. හරි ඔහුට දුවන්න පුළුවන්. he නේද? he can run. අපිට දුවන්න පුළුවන්. වැඩේ අල්ලගත්තද? we can run. හරිද? මට පීනන්න පුළුවන්. I can swim. ඔහුට පීනන්න පුළුවන්. he can swim. අපිට පීනන්න පුළුවන්. මොනවාද? we නේද? we can swim. හරි. පැහැදිලි. මට නටන්න පුළුවන්. I can dance. ඔහුට නටන්න පුළුවන්. he can dance. අපිට නටන්න පුළුවන්. කොහොමද කියන්නේ? we can dance. හරි. මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. කොහොමද කියන්නේ? I can speak English. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. he can speak English. අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. we can speak English. වැඩි. හරිද? ලස්සන තැනක ලස්සන පාඩමක් අරන් ආවේ පුතේ. ෆිට් එකේ ඉන්න ඕන වැඩේ අල්ලා ගන්න ඕන. ඉතින් අපේ දරුවන්ට සුපිරි වැඩක් දෙන්න ඉදිරියට හැමදාම මේ ලස්සන ප්ලේසස් වලට මං ගිහිල්ලා පොඩ්ඩ ඉංග්‍රීසි මොකද්ද කියන්නේ? පොඩ්ඩ ඉංග්‍රීසි. මොකද්ද? පොඩ්ඩ ඉංග්‍රීසි අරන් එනවා. විනාඩියක් දෙකක් තුනක් වගේ ඉතාමත් කෙටි කාලයක් තුළ ලස්සන කොටස් ටිකක් අපි කතා කරනවා සාකච්ඡා කරනවා. ඉතින් අද කොටස ගොඩක් ලස්සනයි, තැනත් ලස්සනයි. මම වටේම පෙන්නන්නම්. හරිද? සුපිරි ප්ලේස් එකක්. ආයේ නේ. ෆිට් එකේ ඉන්න ඕන, ගැම්මට ඉන්න ඕන, ගැම්මට වැඩ කරන්න ඕන. ඉතින් මතක තියාගන්න මේක දාලා වාක්‍ය හදන්න වාක්‍ය 5ක් විතර දාලා මේක යටින් කමෙන්ට් එකක් දාන්න කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් අපේ channel එක subscribe කරලා තියාගන්න. හැමදාම පොඩ්ඩ ඉංග්‍රීසි ඉතාමත් කෙටි වීඩියෝ වලින් ඔයාලා හමු වෙනවා ඉක්මනින් හැමදාම. ඉතින් සතුටින් ඉන්න පරිස්සමින් ඉන්න තවත් ලස්සන වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඕකේ. ඉතින් වෙල්ල ආය මේ කුඹුරු ආය නේද? පැඩි ෆීල්ඩ් එක පොඩ්ඩක් නැවත පෙන්නන්න. හරිද? ගොඩක් ලස්සනයි. ලංකාවේ සුන්දරත්වය. ඉතින් මීට වඩා ලස්සන තැන් ඇති. ඉතින් හදිස්සියෙම තමයි මෙතෙන්ට ආවේ. තව ලස්සන ප්ලේස් වලට මම යන්නම්. එහෙනම් සූපතනවා පරිස්සමින් ඉන්න. එහෙනම් wish all the best. okay good luck. කොහමද ඉන්නේ? ෆිට් එකේම ඉන්න ඕන.